Welcome to Storyboo Land, where every story comes alive. Hi යාළුවනේ, ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අපේ වලාකුළු කුස්සියට. අද හරිම ලස්සන දවසක් නේද? මං මේ ලෑස්ති වෙන්නේ රසම රස වලාකුළු මැෆින්ස් ටිකක් හදන්න. ඒ මොකද්ද ඒ ඇහුණු සද්දේ? ඇහුණාද ඔයාලටත්? කවුරු හරි අඬනවා වගේ නේද? කොහෙන්ද ඒ සද්දේ එන්නේ? අපි ගිහින් බලමුද? අයියෝ, මේ බලන්නකෝ අපේ පුංචි තරු පැංචා වලාකුළක උඩ වාඩි වෙලා අඬනවා. ඇයි රත්තරන් තරු පැංචා ඔයා අඬන්නේ? ඔයාට කරදරයක් වුණාද? යාළුවනේ, තරු පැංචා කියනවා අද එයාගේ උපන්දිනයලු. හැමෝම උපන්දිනය සමරද්දි එයාට කේක් එකක් නෑලු. තරු පැංචාට ඕනේ එයා වගේම හරිම ලස්සනට දිලිසෙන තරු කේක් එකක්ලු. අනේ අපි එයාට උදව් කරමු නේද? ඔන්න බලන්න මගේ මැජික් පොතේ මොනවද තියෙන්නේ කියලා. වාව්! බලන්න යාළුවනේ, මැජික් කේක් එක හදන්න අපිට දේවල් දෙකක් ඕනේ. එකක් තමයි හඳ රැළියේ සීනි. අනික තමයි කිරි පැහැති මීදුම. හඳ මාමේ බලන්නකෝ, හඳ මාමේ අපේ තරු පැංචාගේ උපන්දිනයට හඳ එළියේ සීනි ටිකක් දෙනවද? ෂෝක්! බලන්නකෝ මේ රිදී පාට සීනි කුඩු දිලිසෙන හැටි. ස්තුතියි හඳ මාමේ. දැන් අපිට ඕනේ කිරි පැහැති මීදුම. මේ තියෙන්නේ මීදුම නිම්නය. බලන්නකෝ සුදුම සුදු පාටයි. ඒත් මේ මීදුම හරිම කපටි. අල්ලන්න යනකොට පැනලා යනවා. මෙන්න මෙන්න මෙහාට එන්න. අයියෝ, ඒක මග හැරුණා. යාළුවනේ, ඔයාලත් මට උදව් කරනවද? ඔයාලගේ අත් දෙකෙන් මීදුම මගේ පැත්තට තල්ලු කරන්න බලන්න. ඔන්න 1 2 3 තල්ලු කරන්න. හරි, ඔන්න මම අල්ලගත්තා. දැන් අපි කුස්සියට යමු. මුලින්ම හඳ එළිය සීනි. ඊළඟට කිරි පැහැති මීදුම. දැන් මැජික් කැන්දෙන් කලවම් කරමු. කලවම් කරමු, කලවම් කරමු. මැජික් කේක් එක හදමු. වාව්! බලන්නකෝ ඒකේ ලස්සන. ඒක හරියටම තරුවක් වගේමයි. තරු පැංචෝ, මෙන්න ඔයාගේ කේක් එක. Happy birthday. දැන් ඉටිපන්දම් නිවන්න වෙලාව. යාළුවනේ, ඔයාලා හැමෝම හයියෙන් හුස්මක් අරන් පිබින්න. ඔන්න 1 2 3 පිබින්න. ෂෝක්! තරු පැංචා දැන් ගොඩක් සතුටින්. ඔයාලටත් ගොඩක් ස්තුතියි උදව් කළාට. තවත් රස කතාවකින් ආයෙත් හමු වෙමු. එතකම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බායි යාළුවනේ. If you enjoyed the story, please like and subscribe. Share your thoughts in the comments below.